හායි ෆ්‍රෙන්ඩ්ස්, මේ තියෙන්නේ ලදරු කාලේ මා අම්මගේ තනින්ද ඒත් එක්කම මේකෙන්ද උරා බීපු කුක්කු බෝතලයක්. ඇත්ත වශයෙන්ම මේකෙන් බොද්දි බෝතලයකින් බොනවට වඩා පට්ට රහත්ද පට්ට ගුණත්ද මේ වෙනවා. ඇත්ත වශයෙන්ම මේක මගේ නෙවෙයි, මේක මේ ඇඳේ ඉන්න පුංචි කුමාරයාගේ එහෙම නැත්තම් චූටි දරු පැටියාගේ කියා මා විමසනවා. ඇත්ත වශයෙන්ම මේක මම බීවොත් එහෙම මට හෙන ගහනවා. මොකද මේ ළමයා බොන කිරි එක මා බීලා පෝෂණය වුණොත් මා කරගන්නේ ලොකු විනාශයක්. හරිද? ඒත් එක්කම මේ ළමයා අඬන්න බලනවා ඔහුගේ කිරි බෝතලේ තවත් කෙනෙක් සොරාගෙන උරා බොන්නට උත්සාහ කරන නිසා ළමයා අඬනවා. ඇත්ත වශයෙන්ම මේක අපි ළමයාටම දෙමු, මේක අපි බොන්න හොඳ නෑ.